දරුවනේ මේ වීඩියෝ එක හරහා මම ඝන ද්‍රව්‍යවල ප්‍රසාරණයට අදාළ පසුගිය විභාග බහුවර්ණ අතර ලස්සන ප්‍රශ්න කීපයක් සාකච්ඡා කරලා දෙනවා. දැන් අපේ දරුවා ගාව ටියුට් එක තියෙන්න ඕනේ. හරි. ඝන ප්‍රසාරණයේ 1980 සිට ලැබුණු විභාග බහුවර්ණ කියලා එකක් ඇති ප්‍රශ්න වගේක්. ඒ ටික පෙරලා ගත්තා නම් හරි. මම ආපු පිළිවෙලට කරගෙන යන්නම්. තැනින් තැන කීපයක් මග අරිනවා ලේසියි. හරි. මුලින්ම ගන්නවා 1980 ඇවිල්ලා තියෙන ප්‍රශ්නය. මෙතන ප්‍රශ්න සෙට් එකේ පළවෙනිම ප්‍රශ්නය. හරි. 80. right. මොකද කියන්නේ පුතේ? උෂ්ණ සෙල්සියස් 10 දී පිත්තල තහඩුවක අරය සිඹල ඒ වූ සිදුරක් විද ඇත. හරි. පිත්තල තහඩුවක පුතේ සිදුරක් තියෙනවලු. සිදුරක් තියෙනවලු. ඒ සිදුරේ අරය සිම්පල් ඒලු. හරි. සෙල්සියස් 10 දී. උෂ්ණතාවය සෙල්සියස් 110 දක්වා වැඩි කරාට පස්සේ සිදුරේ අරය කීයද? සෙල්සියස් 10 තියෙන එක සෙල්සියස් 110 දක්වා රත් කරාම සිදුරේ අරය කීයද? පිත්තල රේඛ ප්‍රසාරතය ඇල්ෆාලු. පුතාලට නෝටල පැහැදිලිව කියනවා මේ වගේ තහඩුවක් රත් කරාම සිදුරත් ප්‍රසාරණය තමයි වෙන්නේ. ඒක මතකද? ඊට පස්සේ කියනවා මේවාට පවා සාමාන්‍ය විදිහට රේඛීය ප්‍රසාරණ සූත්‍ර දාන්න පුළුවන්. සිදුර ප්‍රසාරණයේදී සිදුරේ අරය නැත විස්කම්බේ සලකලා එහෙමත් පුතේ සාමාන්‍ය රේඛීය ප්‍රසාරණයක් ලිව්වට පස්සේ ඒ කියන්නේ අවසාන දිග ලියන සූත්‍රය මේක දාන්න පුළුවන්. L2 සමාන L1 R1 එක දන alpha t කියන එක දාමු. හරි. එහෙනම් අවසාන අරේ A dash කියලා කියනවා නම් සමානයි ආරම්භක අරේ A වාරයක් එක දන alpha ගුණ කිරීම රත් කරේ සෙල්සියස් 10 ඉඳලා සෙල්සියස් 110ට රත් කරේ සෙල්සියස් 100. මේක තමයි උත්තරේ. A වාරයක් එක දන 100යි alpha. A වාරයක් එක දන 100යි alpha කියන්නේ පිළිතුර දෙවෙනි පිළිතුර. හරි. සිදුරත් ප්‍රසාරණය වෙනවා. සිදුරටත් සාමාන්‍ය රේඛීය ප්‍රසාරදී භාවිතා කර සූත්‍ර ඒ ආකාරයෙන්ම භාවිතා කරන්න පුළුවන්. ඊළඟට තොරගන්න තව ලස්සන ප්‍රශ්නයක් පුතේ 1991 ආපු එක පුතේ ඔතන හතරවෙනි ප්‍රශ්නය ඇත්තට 91 කලින් කරලා නැති අය හොඳට බලාගන්න ප්‍රශ්නය. රේඛ ප්‍රසාරතාව 25යි 10 සෙල්සියස් අංශ කෙරෙවු ලෝහයකින් තනපු මිල කෝදු දෙක සෙල්සියස් බිඳුවේදී ක්‍රමාංකනය කරලා තියෙන්නේ. එකක මිල කෝදුව එක් කෙලවර සිරස් බිත්තර සවිකට රූපයේ දැක්වෙන පරිදි එකක පැත්තෙන් අනෙක පිහින් ලෙස ඒවා තිරස්ස තියලාලු තියෙන්නේ. රයිට්. කොල්ලෝ මිල කෝදු දෙකක් මේ විදිහට තියලා තියෙනවා. මේ ආකාරයෙන් තියලා තියෙනවා. දෙකම සෙල්සියස් බිඳුවේදී ක්‍රමාංකනය කරලා තියෙන්නේ. ගාණ්ඩ සලකුණු එක කෙලින් සම්පාත එක කෙලින් එක දෙක කෙලින් දෙක තුන කෙලින් තුන වගේ තියෙනවා. මිලිමීටර් සලකුණුත් එහෙම සම්පාත වෙලා තමයි ඇත්තේ. හරි? ඊට මොකද කරා කියන්නේ? 1 මීටර කොද සෙස් බිඳුවේම තියාගෙන. පටන් ගන්න දෙකම බිඳුවේනේ තියෙන්නේ පුතා. හරි? ඊට මොකද කරා කියන්නේ පුතේ? එක කෝදුවක් බිඳුවේම තියනවලු. අපි කියමු උඩ එක කෝදුව කියලා. හරි. ඒක බිඳුවේම තියාගෙන ඉන්නවා තව දුරට. හරි? තියාගෙන ඊට පස්සේ මොකද කරා කියන්නේ? අනෙක 100 දක්වා රත් කරාලු. ඒතර අනෙක 100 දක්වා රත් කරද්දී ඒක ප්‍රසාරණය වෙනවා. හරි? ඒක ප්‍රසාරණය වෙනවා 100 දක්වා රත් කරාම පුතේ ඒතර ප්‍රසාරණයේදී මේ සලකුණු මෙහාට shift වෙනවා. පොඩ එහාට යනවා. තේරුණා? මෙහා කෙලින් හිටපු සලකුණ මෙහෙට පැන්න. මෙහා කෙලින් හිටපු සලකුණ මෙහෙට පැන්න. මෙහා කෙලින් හිටපු සලකුණ මෙහෙන් පැන්න. මම නිකන් අතිශෝක්තියෙන් ඇඳලා පෙන්නලා තියෙන්නේ. හරි? ඊළසහනවනේ එහෙම වුණාම කෝදුල පරිමාණ දෙකේ පහක් දක්වන කවර සලකුණු දෙක සම්පාත වෙනවද? මුලදී හැම සලකුණක්ම ගානට සම්පාත වෙලා තිබුණේ. පස්සේ මේක රත් නොකර මෙයා විතරක් රත් කරාම සලකුණු ප්‍රසාරණය වෙලා එහාට ගිහිල්ලා දැන් මොනියම් හෝ සලකුණු දෙකක් සම්පාත වෙලා තියෙනවලු. ඒ කොයි සලකුණු දෙකද කියලා අපෙන් විමසලා තියෙනවා. මේක හදලා උත්තරේ තෝරන්න බෑ. උත්තර දිහා බලලා ඉඟියක් ගන්න ඕනේ. හොඳට බලන්න මේ උත්තර දිහා. 25 25.1 24.9 25 39.9 40 40යි 40.1 80යි 79.9 හොඳට බලන්න ඔබට පේනව නේද හැම උත්තර යුගලයකම ඒ උත්තරයකම උත්තර දෙක ගානේ තියෙනවනේ පාඨාංග දෙකක් තියෙනවනේ ඒ හැම එකේම වෙනස සෙන්ටිමීටර් 0.1යි නේ තියෙන්නේ ඒ හැම එකේම වෙනස සෙන්ටිමීටර් 0.1යි තියෙන්නේ මිලිමීටර් 1යි එහෙම දීලා තියෙන අර මොකද මේ මීටර් කෝදුව කුඩා මිනුවත් මිලිමීටර් 1 තමයිනේ පුතේ හරි එතකොට දැන් අපි දන්නවා මෙහෙම සින්න දැන් උදාහරණයකට මේක මෙහාට shift වුණාම හරි මෙහාට shift වුණාම මොකද වෙන්නේ? දැන් උදාහරණයක් මම මේ කියන්නේ. නිකමනේ හිතන්නකෝ මේ ඉර කියලා මෙතනදී බීරක සම්පාත වුණා වගේ කියලා.
හරි. මෙයා මෙහාට යද්දි මේ ඉර මෙයාට සම්බන්ධ. ඒතර මේකේ මේ තියෙන 4 සලකුණ මෙයාගේ තියෙන 3 සලකුණ. ඒතර මෙයාගේ අඩු සලකුණක් අරගේ වැඩි සලකුණකට සම්පාත වෙනවා. මෙහාට ගියා මේක අඩු ඉලක්කමක් මේක වැඩි ඉලක්කමකට සම්පාත වීමක් තමයි වෙන්නේ. ඒතර ඔය උත්තර දිහා බැලුවම ඔයා තේරුම් ගන්නට එහෙනම් මේ රත් කරපු එක්කෙනාගේ අපි හොයන්න තියෙන්නේ සෙන්ටිමීටර් 0.1කින් ප්‍රසාරණය වෙන්නේ කොච්චර දිග කෑල්ලක්ද? සෙන්ටිමීටර් 0.1ක් ප්‍රසාරණය වෙන්නේ කොච්චර දිග ඇති කෑල්ලක්ද? හරි? එහෙනම් රත් කරපු කෝදුව ගැන කල්පනා කරලා මේක දානවා. හරි? මම හොයන්න යන්නේ 0.1ක් සෙන්ටිමීටර් 0.1ක් ප්‍රසාරණය වීමක් ගැන හිතලා. ඇල්ෆා කියන කෙනා කියද 25/6යි. ඇල්ෆා 25/6යි. ආරම්භක දිග දන්නේ නැහැ. රත් කරේ 100යි. හරි. මේ දෙක සුරු කරාම 10/4ක් නේ ඉන්නේ පුතේ. මේ දෙක සුරු කරාම 10/4ක් එන්නේ. එහෙනම් L එකට එන උත්තරේ දශමික බෙදන්න එනවා කාගෙන්ද? 25/4ක් 10/4යි. හරි. 25/4ක් 10/4ෙන් බෙදන්න එනවා. මේක උඩට ගිහිල්ලා ධන 4 වෙනවා. දශමිකයි 10 ධන 4 සුරු කරාම 1000යි. 1000 25 බෙදුවම 40ක් එනවා. හරි. එහෙනම් ඔය කියන විදිහට රත් කරපු කෝදුවේ සෙන 40ක කෑල්ලක් 0.1කින් ප්‍රසාරණය වෙලා ඒකේ දිග 40.1ක් බවට පත් වෙනවා. හරි. ඒතර සම්පාත වෙන්නේ මේකේ 40 කියන එකේ සලකුණ මෙයාගේ 40.1 කියන සලකුණට. රත් කරපු එකේ 40 කෑල්ලක් 0.1කින් ප්‍රසාරණය වුණාම ඒකේ දිග 40.1යි. ඒතර ඒක අරකේ 40.1 සලකුණට සම්පාත වෙයි. තෝරගන්න උත්තරේ 40 සහ 40.1 කියන්නේ පුතේ 4 වෙනි උත්තරේ. පොඩි පැහැදිලි කිරීමක් ලියා ගමු. දී ඇති පිළිතුරු වලට අනුව රත් කළ කෝදුවේ ප්‍රසාරණය සෙන්ටිමීටර් 0.1ය. රත් කළ දණ්ඩේ ප්‍රසාරණය නැත්නම් කෝදුවේ රත් කළ කෝදුවේ ප්‍රසාරණය සෙන්ටිමීටර් 0.1ය. හරි. රත් කළ කෝදුවට දාන පුතේ මේ සූත්‍රය. E සමාන ඇල්ෆා L1 තීටා. E සමාන ඇල්ෆා L1 තීටා. හරි. සිමුලීට 0.1යි සෙන්ටිමීටර්. ඇල්ෆා 25/6යි සෙල්සියස් ඍණ 1. ගුණ කිරීම L1 ගුණ කිරීම සෙල්සියස් C. පුතේ උඹ ඕක සුළු කරාම පුතේ L එකට එන උත්තරේ 40යි සෙන්ටිමීටර්. මෙයා සෙන්ටිමීටර්, මෙයා සෙල්සියස් ඍණ 1, මෙයා සෙල්සියස් 100, සෙල්සියස් ඍණ 1 කැපිලා සෙන්ටිමීටර් වලින් උත්තරයක් එනවා 40. හරි. මෙහෙම ලියන්න පුතේ. රත් කළ දණ්ඩේ පළමු සෙන්ටිමීටර් 40. රත් කළ දණ්ඩේ පළමු සෙන්ටිමීටර් 40. සෙන්ටිමීටර් 0.1ක් ප්‍රසාරණය වී සෙන්ටිමීටර් 0.1ක් ප්‍රසාරණය වී රත් නොකළ දණ්ඩේ නැත්නම් රත් නොකළ කෝදුවේ හරි වචනේ රත් නොකළ කෝදුවේ සෙන්ටිමීටර් 40.1 හා සමපාත වේ. සෙන්ටිමීටර් 40.1 හා සමපාත වේ. පිළිතුර 4 වෙනි පිළිතුර. තඩියක් තියෙනවා අහගන්න. දැන් උත්තරේ 4 කියලා අරන් ඉවරයි. හැබැයි ඕකේ තව සමපාතයක් සිද්ධ වෙනවා. 40යි 40.1යි සම්පාත වෙනවා වගේ තව සම්පාතයකුත් සිද්ධ වෙනවා. ඒ මොකක්ද? 80යි 80.2. පුතා 40ක් සම්පාත වුණා නම් 0.1කින් ඊළඟ 40.1කින් ප්‍රසාරණය වුණාම 80ක් ප්‍රසාරණව 0.2කින්. පළවෙනි 80 ප්‍රසාරණ 0.2කින් එහෙම වෙලා ඒකේ දිග 80.2 වෙනවා. වෙලා උඩ එක්කෙනාගේ රත් නොකල කෝදුවේ 80.2ට සම්පාත වෙනවා. හැබැයි ඒක උත්තරවල දීලා නැහැ. අපි තෝරගන්නේ 40 40.1 කියන 4 වෙනි පිළිතුර විතරයි. හැබැයි ඇත්ත තව සම්පාතයක් වෙනවා 80 සහ 80.2. හොඳයි. ඊළඟ මම තෝරගන්නේ පුතේ 1993 ප්‍රශ්නය උත්තර 6 වෙනි එක. හරි කලින් කරලා නැත්තම් පුතේ ප්‍රශ්න ටිකක් කියවගෙන ඉන්න වෙනවා. 93.
ප්‍රස්ථාරයක් දීලා තියෙනවා උෂ්ණත්වය සමග දිග වෙනස් වෙන විදිහ. හරිද? පුතේ උෂ්ණත්වය එක්ක කොහොමද දිග වෙනස් වෙන්නේ? උෂ්ණත්වය කොහොමද දිග වෙනස් වෙන්නේ? පටන් ගදී ඒ ලෝහ පටි හතර වර්ගයේම ආරම්භක දිග සමානව තිබිලා රත් කරද්දි මෙන්න මෙහෙම ගිහිලා තියෙනවා. හරි. මොකද්ද අපිට මේකෙන් ගන්න පුළුවන් ඉංගිය? ඒක රත් කරන් යද්දි දිග ශීඝ්‍රයෙන් වැඩි වෙගෙන යන්නේ A වල. ඊට පස්සේ දිග වැඩි වෙන ශීඝ්‍රතාව අඩු වෙනවා B C D පිළිවෙලට. ඒ කියන්නේ මේ ලෝහ වර්ග හතරෙන් A ලෝහය තමයි ඇල්ෆා වැඩිම, B ලෝහය තමයි ඇල්ෆා අඩුම. B නෙවෙයි D ලෝහය. තේරුණා? ශීඝ්‍රයෙන් ප්‍රසාරණය A, එයා තමයි රේඛ ප්‍රසාරතාවය අතින් වැඩිම. අඩුවෙම ශීඝ්‍රතාවයෙන් ප්‍රසාරණය වෙන්නේ D, එයා තමයි රේඛ ප්‍රසාරතාවය අතින් අඩු. හරි. මේක අහලා තියෙනවා උත්තර පහට රූප පහක් දීලා තියෙනවා ද්විලෝහ පටි. අහලා තියෙන රත් කරම් ඉහළ නැවෙන්නේ කුමන ද්විලෝහ පටියද? හරි. රයිට්. කොල්ලෝ මෙහෙම දීලා තියෙනවා ලෝහ පටි දෙකක් අලවලා. එක එක යුගලවල දීලා තියෙන්නේ. රත් කරාම මේක උඩ අතර හැරෙන්නේ මොකේද කියලා තමයි අහලා තියෙන්නේ. මේ අතර හැරෙන්නේ. හරි. මේ අතර හැරෙන්නේ කොයි එකේද කියලා අහනවා. පුතා මේ අතර හැරෙනකොට හරි. මේ අතර හැරෙන්න නම් මෙන්න මේ යට තියෙන්න ඕනේ. බාහිර ඡාපයේ තියෙන්න ඕනේ. රත් කරාම මේ අතර හැරෙන්න නම් පුතේ බාහිර ඡාපයේ තියෙන්න ඕනේ ඇල්ෆා අතින් වැඩි එක්කෙනෙක්. පළවෙනි උත්තරේ උඩ A යට C. උඩ එක්කෙනාගේ රේඛ ප්‍රසාරතාවය වැඩි. දෙවෙනිගේ BD B රේඛ ප්‍රසාරතාවය වැඩි. AB උඩ එක්කෙනා රේඛ ප්‍රසාරතාවය වැඩි. A වැඩිනේ. BC උඩ B යට C. C ට වඩා B ගේ රේඛ ප්‍රසාරතාවය වැඩි. පළවෙනි හතරම නැවෙන්නේ මේ පැත්තට. නමුත් පස්වෙනි උත්තරේ උඩ C යට B. යට එක්කෙනා B එයාගේ රේඛ ප්‍රසාරතාවය වැඩි. රේඛ ප්‍රසාරය වැඩි හින්දා ඕක මේ අතර නැමෙයි. හරි? ඒක සිහි වෙන්න ඕන දේවල්. ප්‍රස්ථාරයේ මේක දකින්න ඕනේ. හරි? ලියා ගන්නකෝ එනම්. ප්‍රස්ථාරයෙන් කියලා ලියා ගන්න ඕක. ප්‍රස්ථාරයෙන් ඇල්ෆා A ට වඩා ඇල්ෆා B කුඩායි, ඇල්ෆා B ට වඩා ඇල්ෆා C කුඩායි, ඇල්ෆා C ට වඩා ඇල්ෆා D කුඩායි. හරි? ඊට පස්සේ වාක්‍ය ලියා ගන්න පුතේ. ද්විලෝහ පටියේ ඉහළට නැමීමට නම් ද්විලෝහ පටියේ ඉහළට නැමීමට නම් ඇල්ෆා වැඩි ලෝහය පහළ තිබිය යුතුයි. ඇල්ෆා වැඩි ලෝහය පහළින් තිබිය යුතුයි. එහෙනම් පස්වෙනි උත්තරය ආංශ 5. උඩ C යට B. අනෙක 4 5 උත්තර දෙක දිහා බැලුවම තේරෙන්න ඕනේ ඔය දෙකෙන් එකක් තමයි උත්තරේ කියලා. ඇයි 4 තියෙන උඩ B යට C, 5 තියෙන උඩ C යට B. ඒතර කොහොමත් පුතේ ඉතුරු තුනෙන් එකක් ගන්න හිතෙන්නේ නැහැ නේ 1 2 3. එක්ක 4 එක්ක 5 කියලා ඉංගිය ලැබෙන්නම ඕනේ. එතනිනුත් උත්තරේ 5 හැබැයි. ඊළඟ ගන්න 95 ආපු ප්‍රශ්නය පුතේ. හැබැයි ඒකත් පුතේ එක අතකින් අතන ලේසි. හරි. ඔතන තියෙන 7 වෙනි ප්‍රශ්නය. 1995. මම මේ පොඩි ඉඩක් ගත්තේ පුතේ පොඩි එකක් කියලා පෙන්නන්න වගේ. 80 mm 20 mm ඇලුමිනියම් තහඩුවක්. 80 20 පැත්තක දිග. බැගින්. 20 5 mm බැගින් වන ඍජු කොණාසාකාර සිදුරක් ඇත. ඇලුමිනියම් තහඩුවක පුතේ හරි සිදුරකුත් තියෙනවලු. තහඩුවේ දිග පළල තමයි 80 mm 20 mm. සිදුරු දිග පළල තමයි 20 mm 5 mm. තහඩුව රත් කරාම තහඩුවේ දිග 0.02කින් වැඩි වුණාලු. රත් කරාම තහඩුවේ දිග වැඩි වුණාලු 0.02කින්. සිදුර දිගට මොකද වෙන්නේ කියලා අහනවා. කතා දෙකක් නෑ කොල්ලනේ. මේ වගේ රත් කරාම තහඩුවේ දිග පළල වැඩි වෙනවා වගේම සිදුර දිග පළලත් වැඩි වෙනවා. තහඩුවේ දිග වැඩි වුණු ප්‍රතිශතයෙන්ම සිදුරේ දිගත් වැඩි වෙනවා. තහඩුවේ දිග වැඩි වෙන ප්‍රතිශතයෙන්ම සිදුරේ දිගත් වැඩි වෙනවා. ඒතර අහලා තියෙන පුතේ හැම උත්තරයකම වැඩි වේ වෙනස් නොවේ අඩු වේ කියලා තියෙනවා. වැඩි වෙන්න ඕනේ. උත්තරේ 1 3. කොච්චරකින්ද? සිදුරේ ආරම්භක දිග මිලිමීටර 20යි නේ පුතේ. සිදුර ආරම්භක දිග මිලිමීටර 20යි නම් ඒක වැඩි වෙන්නේ තහඩුවේ දිග වැඩි වුණු ප්‍රතිශතයෙන්ම සමාන. 100ට 0.02. 0.02යි බෙදීම 100. right. ඉතින් පුතේ 20යි 100යි කැපුණාම යට 5ක් එනවා. මේක 5න් බෙදුනම පුතේ 0.04ක් එනවා මිලිමීටර. තේරුණා?
මේ දෙකම යට 5යි රයිට් 4 කියන්නේ බිඳුවයි 4 නේද පුතේ? ඔන්න ඔච්චර කිය. ඒ කියන්නේ පුතේ අපි ගන්න ඕනේ 4යි 10 4යි මිලිමීටර ප්‍රමාණයකින් වැඩි වේ. පිළිතුර 1. ලියා ගන්න වාක්‍යයක්. තහඩුවේ දිග වැඩි වෙන ප්‍රතිශතයකින්ම තහඩුවේ දිග වැඩි වෙන ප්‍රතිශතයෙන්ම තහඩුවේ දිග වැඩි වෙන ප්‍රතිශතයෙන්ම සිදුරේ දිගද වැඩි වේ. තහඩුවේ දිග වැඩි වෙන ප්‍රතිශතයෙන්ම සිදුරේ දිගද වැඩි වේ. හරි. එහෙනම් සිදුරේ දිගේ වැඩිවීම කියලා පුතේ මේක හදා ගන්න. සිදුරේ දිගේ වැඩිවීම. මිලිමීටර 20 ගුණ කරලා තියන්න 100.0.02. මිලිමීටර 20 ගුණ කරා 100.0.02. දශම 0.004ක් මිලිමීටර කියලායි වාට එන්නේ. හොඳයි. ඊළඟ ගන්නවා පුතේ 1998 MCQ එක. ඔතන තියෙන පුතේ 9. ඝනද්‍රව්‍යයක් උෂ්ණතාවය සෙස 0.10 දක්වා රත් කරාම පරිමාණය සිදුවන භාගික වෙනස් වීම මෙච්චරයිලු 0.227යිලු. ඝනද්‍රව්‍ය රේඛීය ප්‍රසාරතාව. හරි. කොල්ලෝ පරිමා ප්‍රසාරණය ලියන්නේ පරිමා ප්‍රසාරතාවරක් ආරම්භ පරිමාවරක් වැඩි වූ උෂ්ණත්වය කියලා. ගැමා කියන එක ලියන්න පුළුවන් 3 වරක් රේඛීය ප්‍රසාරතාවය කියලා. මේ පරිමාවයේ වැඩිවීම ආරම්භක පරිමාවයෙන් බෙදනවා. සමානයි 3යි ඇල්ෆා ටීටා කියලා එකක් එනවා. මේක තමයි නේද පුතේ පරිමාවයේ භාගික වැඩිවීම කියලා කියන්නේ. හරි. ඒතර එතන පුතේ පරිමාව භාගික වැඩිවීම 0.227යි. 0.227යි. සමානයි 3 ගුණ කිරීම ඇල්ෆා හොයන්න තියෙන්නේ. රත් කරා කියන්නේ කීයකින්ද අපේ පුතේ? රත් කරා කියන්නේ 0.10 දක්වා සෙල්සියස් 10යි. හරි. එහෙනම් ඇල්ෆාට එන උත්තරේ පුතේ 3ෙන් බෙදුවා 0.09 තව 10කින් බෙදුවා දශම මෙන්න මෙහෙම එකක් එයි. හරි. 3ෙන් විතරයි බෙදුනම 9 එන්න ඕනේ පුතේ 3 දශම ස්ථානෙට තව 10කින් බෙදුනම ඔන්න ඔහොම උත්තරයක් එන්නේ. හරි. අපි තෝරගනිමු දෙවෙනි පිළිතුර. ඒසයි නේද? හරි. අවශ්‍ය කෙනා ලියා ගන්න පුතේ. පරිමා ප්‍රසාරණය සමාන ගැමා වරක් v1 වරක් තීටා ගැමා යනු 3යි ඇල්ෆා ඩෙල්ටා v බෙදු අර කියන v එකෙන් සමාන කරලා 3යි ඇල්ෆා තීටාට. මෙයා තමයි දීලා තියෙන්නේ පුතේ ඇල්ෆා අහනවා රත් කරලා තියෙන 10. දැක්කද? පරිමාවේ භාගික වැඩිවීම කියන එකට ආරම්භ පරිමාව බලපාන්නේ නැහැ. පරිමාවේ භාගික වැඩිවීම සමානයි 3යි ඇල්ෆා තීටා කියලා ඉන්නේ. හරි. ළමයි ඊළඟ ගන්නවා මීට ළඟින් යනවා පුතේ. හැබැයි මේ ගානත් ළඟින් හැ ඒකම නෙවෙයි. 2003 ගාන ඔතන 11 වෙනි එක. හරි. දරුවනේ රේඛීය ප්‍රසාරතා 1.2යි 10.5යි සෙල්සියස් ශ්‍රේණියක වූ වානේ තහඩුවක වෘත්තාකාර සිදුරක් ඇත. හරි. තහඩුව උෂ්ණත්වය 100කින් ඉහළ නැංගුවොත් සිදුරේ වර්ග බලයට මොකද වෙන්නේ? කොල්ලෝ දැන් කීවෙනිද වතාවට කියන්නේ සිදුරක් සහිත තහඩුවක් රත් කරාම තහඩුව ප්‍රසාරණය වගේම සිදුරත් ප්‍රසාරණය තමයි වෙන්නේ. හරි. සිදුරේ වර්ගඵලයට මෙච්චර භාගයකින් වැඩි වේ අඩු වේ වෙනස් නොවේ ඔහොම සීන් තමයි තියෙන්නේ. අනිවාර්යෙන් වැඩි වෙන්නේ අහලා තියෙන භාගයක් වශයෙන් අහලා තියෙන්නේ. හරි. ඔන්න වර්ගඵල ප්‍රසාරණය. ඩෙල්ටා A ලියන්නේ පුතේ බීටා A 1 තීටා කියලා. හැබැයි බීටා ලියනවා 2යි ඇල්ෆා කියලා. හරි. ශේෂ්ත්‍රීය නැත්නම් පෘෂ්ඨික වර්ගඵල ප්‍රසාරතාව ලියන්න පුළුවන් දෙවරක් රේඛීය ප්‍රසාරතාව කියලා. A 1 තීටා. හරි. එහෙනම් ඩෙල්ටා A බෙදන්න ඕනේ කාගෙන්ද? A එකෙන් සමානයි කියලා ලියනවා 2යි ඇල්ෆා තීටා කියලා. හරි. මේක තමයි වර්ගඵලයේ භාගික වෙනස් වීම වැඩිවීම. හරි. 2යි ඇල්ෆා 1.2.5යි. 2 ගුණ කිරීම 1.2 ගුණ කිරීම 10.5 රත් කළේ 100. හරි. එනයින 2.4 වාරයක් 10.3 කියලා. වර්ගඵලයේ භාගික වැඩිවීම පුතේ 2.1 ගුණ කිරීම 10.3. ඔව් පිළිතුර පළවෙනි පිළිතුර. පළවෙනි එක. වැඩි තමා වෙන්නේ ඈ. දැන් නම් අහලා මේ වීඩියෝ එක ඇතුළතම මතක තියෙන්න ඕනි. ප්‍රසාරණයක් වෙනකොට සිදුරු කුහර
ඒවත් ලොකු තමයි වෙන්නේ. පිළිතුර පළවෙනි පිළිතුර. හරි. ඊළඟ යනවා පුතේ 2004 ගානට 2004. ඔතන 12 වෙනි ගාන. රේඛ ප්‍රසාර 2.5 වූ 2.5 කෙල්විනේට වූ ද්‍රව්‍යයෙන් සාද ඇති ලෝහ කම්බි දංගරයකට සිම්බල් n පොට සංඛ්‍යාවක් ඇත. හරි. මේකට පොට සිම්බල් n ගණනාවක් තියෙනවලු. දංගරයේ ආරය කැවිලා r කියලා නියතව තියෙනවලු. දංගරයේ ආරය කැවිලා r නියතව තියෙනවලු. උෂ්ණස එකකින් වැඩි කරාම පොට සංඛ්‍යාව n ධන එකක් වුණාලු. ආරම්භයේ පොට ගාන nලු රත් කරාම පුතේ දුන්නත් සමන ප්‍රසාරණය වෙනවා ඇති. කම්බි දිග ප්‍රසාරලා පොට ගාන එකකින් වැඩි වෙලා. පටංගදි පොට ගාන n දැන් පොට ගාන n ධන 1. ප්‍රසාරලා දෙනවා එක පොටකින්. අහලා දෙන n කීයද? මුලින් තිබු පොට ගාන කීයද? හරි. කොල්ලෝ දුන්නට නෙමේ දාන්නේ කම්බි දිග සලකලා දාන්නේ. හරි. ප්‍රසාරණය ලියන්න පුළුවන් ඇල්ෆා L1 තීටා කියලා. ප්‍රසාරණය වුණා කම්බි දිග ප්‍රමාණය එක පොටක පරිධිය ප්‍රමාණය 2πr. ප්‍රසාරණය 2πr. ඇල්ෆා රේඛීය ප්‍රසාරතාව 2.5යි. හරි 2.5යි. ආරම්භක කම්බි දිග ප්‍රමාණය එක පොටක දිග 2πr එවැනි පොට n ගානක් තියෙනවා. 2πr ඒවා n ගණනාවක් මේකේ තියෙනවා. හරි රත් කරේ පුතේ සෙල්සියස් 1කින්. රත් කරේ සෙල්සියස් 1යි. හරි 2πr කැපිලා යනවා පුතේ සිම්බල් n ගණ්ඩ යනකොට හරි මේකේ යට ගේන 1 යට 2.5යි. මේක උඩට ගියා 10 ධන 5යි බෙදන්න දෙන 2කින් 10ක් දෙකෙන් බෙදුනම 5ක් එනවා පුතේ. තව මේකේ 10 4ක් ඉතුරු වෙනවා. ආරම්භක පොට ගාන 5යි 10යි 4යි. ලේසි නෑනේ. 50000ක් පොටවල ආරම්භයේ තිබිලා තියෙනවා. හරි. පිළිතුර වෙන්නේ තුන්වෙනි පිළිතුර. මං ආසයක ලියනකොට ඔයා ලිව්වොත් මෙහෙම දංගරේ කම්බි දිග සලකා කියලා. දංගරේ දිග නෙමෙයි. දංගරේ කම්බි දිග ප්‍රමාණය සලකා. E සමානයි ඇල්ෆා L1 ඊට දා. හරි. E සමාන ඇල්ෆා L1 ඊට. right. ප්‍රසාරය වුණු ප්‍රමාණය 2πr. ප්‍රසාරණය 2πr. සමාන ඇල්ෆා 2.5යි. කම්බි ආරම්භක දිග ප්‍රමාණය එක පොටක් 2πr එවැනි පොටවල් n ගණනක් තියෙනවා. ආරම්භක දිග මෙච්චරයි. වරක් රත් කලේ සෙල්සියස් 1යි. සුළු කළා ගත්තා. හරි. පුතේ ඊළඟ ගන්නවා මම 2008 හිතන්න තියෙන ප්‍රශ්නය. 2008 ආවේ එක පුතේ ඔතන 14 වෙනි ප්‍රශ්නය. පුතාලා ABC කියන ලෝහ තුනක් මොන හරි කොමුණත් ඒ ලෝහ ටික ඊයම් පිත්තල වාණේ ඔය තුන තමයි තියෙන්නේ. හරි. ABC නිකන් සිලින්ඩර් කියලා භාග කැලි කියලා හිතන්නකෝ. A සිලින්ඩර් භාගයේ තියෙනවා. ඊට පස්සේ මෙතනින් B සිලින්ඩර් භාගයේ තියෙනවා. හරි. ඊළඟට ඒකේට එළියෙන් C සිලින්ඩර් භාගයේ තියෙනවා. හරි. කොහොමද තියෙන්නේ? right. පටන් ගන්න කියනවා ඊයම් වල ඇල්ෆාලු ලොකුම වාණේ වල ඇල්ෆාලු අඩුම පිත්තල වල මැද. ප්‍රශ්නේ කියලා තියෙන්නේ. මොකද්ද මේක කියන්නේ? කාමරුෂ්ණාද ඒවා යන්තමේ එකිනෙක සිර වෙලා තියෙන්නේ. මේ වෙලාවේ මෙයා ගාඩ එක හිර වෙලා තියෙන්නේ. A මතින් B තියෙනවා B මතින් C තියෙනවා මෙයා ගාඩ හිර වෙලා ඔහොම තියෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? සිලින්ඩර් රත් කරාලු. රත් කරාම C සිලින්ඩරේ පහළට වැටෙනවලු. හොඳට තද වෙලා වගේ තිබිච්ච එක රත් කරාම C සිලින්ඩර් එක වැටෙනවලු. ඒකේ මොකද ගම්මිය වෙන්නේ? එහෙනම් B ට වඩා C ප්‍රසාරතාව අතින් වැඩි ඇති. එන B ප්‍රසාරණ වල වැඩියෙන් C ප්‍රසාර වේදේ C එක නිකන් ගිලිහිලා වැටෙනවා. හරි. එහෙනම් ඇල්ෆා C ලොකුයි ඇල්ෆා B ට වඩා. ඒක එක තීරණයක් අපිට ගත හැකියි. ආයෙ මොකද කියලා තියෙන්නේ? රත් කරාම A සිලින්ඩරේ B සිලින්ඩරේ තදින් හිර වෙනවලු. රත් කරාම A සිලින්ඩරේ ගිහලා තදට B සිලින්ඩරේ හිර වෙනවලු. A සිලින්ඩරේ තදට ගිහලා හිර වෙනවලු B සිලින්ඩරේ. එහෙනම් ඒකේ තේරුම මොකද්ද? ඒක තද වෙන්න නම් මොකද වෙන්න ඕනේ නැත්තේ? A ප්‍රසාරතාව අතින් වැඩි ඇති B ට වඩා.
තේරුණා? C ගිලිහි වැටුණු නිසා ඇල්ෆා බීට වඩා ඇල්ෆා C ලොකුයි. ඒ තදින් බීට වැදුණු නිසා ඇල්ෆා බීට වඩා ඇල්ෆා A වැඩි. මෙතනින් කියන්න පුළුවන් එකම දේ තමයි ඇල්ෆා B තමයි කුඩාම එක්කෙනා කියලා. ඇල්ෆා B කුඩාම එක්කෙනා. එතකොට ඔය දී තියෙන ලෝහ තුنين ප්‍රසාරතාවය අඩුම එක්කෙනා ඒගොල්ලෝ කියලා තියෙන විදිහටම වාණේ. එහෙනම් ෂුවර් කරලා කියන්න පුළුවන් B තමයි වාණේ බව. B තමයි වාණේ බව. මේ දෙන්නගෙන් ප්‍රසාරතාවය වැඩි එක්කෙනා අඩු එක්කෙනා තෝරන්න දත්ත මදි. එකක් ස්ථිරයි B වාණේ බව. හැබැයි පුතේ උත්තර දිහා හොඳට බලන්න උත්තර පහ දිහා. B වාණයේ වශයෙන් තියෙන උත්තර මොනවද? එකයි තියෙන්නේ. තුන්වෙනි උත්තරේ විතරයි. ඒක කොහොමද ඒක ගහන්න මෙපේ? ස්ථීර B වාණය කියලා තෝරලා ඉවරයි. B වාණය වෙන උත්තර තියෙන එකයි නම් ඒ උත්තරේ කොහොමද තෝරන්න ඕනේ? 3. අපිට A පිත්තලද E යම්ද C පිත්තලද E යම්ද කියලා තෝරන්න දත්ත නැහැ. හැබැයි ඒ උත්තර දිහා බැලුවම තේරෙනවා ඒගොල්ලෝ ඒ කියන දේ A පිත්තල C යම් බව. දැන් ඔය ගෑලා මට එන ප්‍රශ්න. මෙහෙම උත්තරයකුත් තිබුණා නම් B වාණේ කියලා දීලා A E යම් C පිත්තල වෙන්න තව එකකුත් උත්තරයක් තිබුණානේ. එහෙනම් තෝරන්න බෑ. තෝරන්න බැරි නිසා තමයි එහෙම උත්තර දීලා නැත්තේ. හරි? පොතේ අවශ්‍ය දරුවෙක් ලියාගෙන විවරණය C ගිලිහි වැටුණු නිසා. රත් කරද්දී B ගේ C ඇලිලා තිබි පටන් ගන්නකොට රත් කරද්දී C වැටුණා. C ගිලිහි වැටුණු නිසා ඇල්ෆා C ලොකුයි ඇල්ෆා B ට වඩා. ඇල්ෆා C ලොකුයි ඇල්ෆා B ට වඩා. හරි. ඊට පස්සේ පුතේ ඒ තදින් B ට සිර වුණු නිසා ඒ තදින් B ට සිර වුණු නිසා ඒ තදින් B ට සිර වුණු නිසා ඇල්ෆා A ලොකුයි ඇල්ෆා B ට වඩා. ඇල්ෆා A ලොකුයි ඇල්ෆා B වලට වඩා. හරි. එම නිසා ඇල්ෆා B අවමයි ඇල්ෆා B අවමයි. එම නිසා B වාණේය. හරි. B වාණේ කියලා තියෙන උත්තර තියෙන එකයි. අපි තෝරගන්නවා ඒ නිසා තුන්වෙනි පිළිතුර. ස්ථිර B වාණේ කියලා කියන්න පුළුවන්. හරි. කොල්ලෝ ඊළඟ මම තෝරගන්නේ 2009 ආපු MCQ එක. ලේසි එක නම් ඔතන තියෙන 15. එක්තරා පරීක්ෂණයකදී දිග සෙනමි 2ක් වන R ඇලුමිනියම් දණ්ඩේ කලම්ප නොකර කෙලවර තක්පරේ නැනෝමීටර් 100ක නියත ශීඝ්‍රතාවයෙන් වේගයෙන් චලනය වෙනවලු. කොල්ලෝ දණ්ඩක් තියෙනවා සෙනමි 2ක් දිගයි. රත් කරාම මෙන්න මේ කෙලවර පුතේ නැනෝමීටර් 100කින් දික් වෙනවලු. චලනය වෙනවලු. එන උෂ්ණතාවය ඉහළ නැංවිය යුතු ශීඝ්‍රතාවය අහලා තියෙනවා පුතේ. ඇලුමිනියම් රේඛ ප්‍රසාරතාව දීලා තියෙනවා 2.10 කියලා. හරි. ඒතර E සමාන ඇල්ෆා L එකට ඊටකින් හිතමු. කැමති නම් ඔබට පුතේ දෙපැත්ත කාලයෙන් බෙදලා ශීඝ්‍රතාවට හරවන්න පුළුවන්. එහෙමත් ඕනෙමත් නෑ ඉතින්. හරි. තත්පරයකට මේ කෙලවර ප්‍රසාරණය වෙන්න උනි නැනෝමීටර් 100. හරි. 100යි 10.9ක් ප්‍රසාරණය වෙන්න ඕනේ. නැනෝමීටර්නේ 100යි 10.9ක් ප්‍රසාරණය වෙන්න ඕනේ. ඇල්ෆා කියන එක න 2.10 2.10 හරි. ආරම්භක දිග ඔය දණ්ඩේ ආරම්භක දිග තියෙනවා සෙන්ටිමීටර් 2යි. සෙන්ටිමීටර් 2යි කියන්නේ 2.10 එහෙනම් රත් කරන්න ඕනේ කොච්චරක්ද? මේ 100 මෙතන 4න් බෙදනවා. හරි. මේ 100 මේ 4න් බෙදුනා මෙතන 25ක් එනවා. ගුණ කිරීම මේ 10.9යි. මේ 10.7යි. බෙදනකොට අඩු කරන්න එපා. ඍණ 9 අඩු කරනවා ඍණ 7ක්. ඍණ ධන වෙලා ධන 7ක් ආව ඍණ 9 ධන 7 කියන්නේ ඍණ 2ක් එනවා. එහෙනම් ඊට එන උත්තරේ පුතේ 0.25 සෙල්සියස්. හරි. දැන් මෙතන හොඳ තේරුම් ගන්න මම මේ මෙතන දැම්මේ මොකද්ද? තත්පරයකට ප්‍රසාරණය විය යුතු ප්‍රමාණය. එහෙනම් මේ තියෙන මොකද්ද? තත්පරයකට රත් කළ යුතු ප්‍රමාණය. ඒ කියන්නේ ඇත්තටම කියන්නේ රත් කළ යුතු ශීඝ්‍රතාවය තමයි. එහෙනම් පුතේ
අපි ගහන්න ඕනේ තප්පරයට සෙල්සියස් අංශක 0.5 කියන උත්තරේ. තප්පරයේ සෙල්සියස් අංශක 0.5. තේරුණා? තප්පරයකට ප්‍රසාර වෙන්න ඕන ප්‍රමාණය මෙතනට දැම්මම මේ ඇවිල්ලා තියෙන තප්පරයකට රත් කළ යුතු ප්‍රමාණය. ලේසි. බේසික්ම සූත්‍රය දාන්නයි තිබුණේ. හරි? අවශ්‍යය වීඩියෝ එක පොඩ්ඩක් නවත්තගෙන ලියා ගන්න. හරි. ඊළඟ තෝරගන්න ටික නිර්මාණශීලී ටික ලස්සන ප්‍රශ්නයක් පුතේ. 2010 ආපු MCQ එක. හරි. මම ආස ප්‍රශ්නයක් ඒක. උතන තියෙන පුතේ 16 වෙනි ප්‍රශ්නය. ප්‍රශ්න කියව ගන්න. රූපේනදී රෝදේ ද්විලෝහ පටි 3ක් හා අරීය ලෝහ කොටස් භාවිත කර අක්ෂර සම්බන්ධ කළ යුතුයි. මේ කේන්ද්‍ර හරහා යන රෝදයේ තලයේ ලම්බ අක්ෂ කොට දෝලණය වන පරිදි සකස් කරලා තියෙන්නේ. රෝද නිර්මාණය කර ඇති පරිසුෂ්ණත කෙසේ වෙනස් වුවද දෝලන කාලාවර්තය නොවෙනස්ව පවතින පරිදිය. හරි. කොල්ලෝ අරීය කොටස් 3ක් තියෙනවා. අරීය කොටස් 3. පස්සේ ද්විලෝහ පටි මෙහෙම 3ක් තියෙනවා. හරි. ද්විලෝහ පටි 3ක් තියෙනවා. right. ඒ ද්විලෝහ පටි වල එළියෙන් දෙන පටි Q. ඇතුලේ දෙන පටි P. හරි. රත් කරාට මේක අර පැද්දෙන දෝලන කාලාවර්තය වෙනස් නොවිය යුතුයි කියලා කියනවා. හරි. පළවෙනි වාක්‍යය පුතේ රෝදේ අවස්ථිති ගූර්ණය උෂ්ණත්වය සමග වෙනස් නොවිය යුතුය. ඔව් ඒක හරි. අවස්ථිති ගූර්ණය වෙනස් නොවිය යුතුයි කියන එක හරි. ඇයි? ආවර්ත කාලය වෙනස් නොවෙන්න නම් ඔමේගා වෙනස් නොවිය යුතුයි. එන අවස්ථිති ගූර්ණය වෙනස් නොවිය යුතුයි. අවශ්‍ය කෙනෙක් ලියා ගන්න. ඒ කියලා දාලා ලියන්න පුතේ. T වෙනස් නොවීමට ඔමේගා වෙනස් නොවිය යුතුයි. T වෙනස් නොවීමට ඔමේගා වෙනස් නොවිය යුතුයි. ඒ සඳහා I වෙනස් නොවිය යුතුයි. කෝගාසානී අණුව. ඊළඟ පුතේ B කියලා එමුකෝ. රෝදේ හැඩේ උෂ්ණත්වය සමග වෙනස් නොවිය යුතුය. එකපාරම හිතා ගන්න අමාරුයිනේ අපිට. අපි පොඩ්ඩක් ඒක තියාගමු ඈ. හැඩේ වෙනස් නොවී තියෙන්න ඕනේ. ලු අවස්ථි ගූර්ණයේ නියතව තියෙන අපිට අවශ්‍ය. හරි. P ලෝහයේ රේඛ ප්‍රසාරත Q ලෝහයේ එම අගට වඩා වැඩි විය යුතුයි. P ලෝහයේ රේඛ ප්‍රසාරත වැඩි වෙන්න ඕනෙලු. හරි. මං කියන එක හොඳට අහගෙන ඉන්න පුතේ. දැන් මේක රත් වුණාම මේ අරීය කොටස් තියෙන මේ ඍජු කෙලින් ඉරිකි තියෙන්නේ. ඕවා අනිවාර්යෙන් ප්‍රසාරණය වෙනවා. මේ අරීය කොටස් ප්‍රසාරණය වෙනවා. ඒවා මෙහෙම ප්‍රසාරණය වෙනකොට අතිශෝක්තිය අදින ඒවා එහෙම ප්‍රසාරණය වුණාම මේ ද්විලෝහ පටි කේන්ද්‍රයෙන් ඈතට යනවා. ද්විලෝහ පටි කේන්ද්‍රයෙන් ඈතට යනවා. ඈතට එහෙම ගියාම මොකද වෙන්නේ? අවස්ථික ගුරුත්වය වැඩි වෙන්න බලනවා. අරීය කොටස් ප්‍රසාරණය වුණාම ද්විලෝහ පටි කේන්ද්‍රයෙන් ඈතට යනවා පුතේ. ඒ ඈතට යාම ප්‍රතිඵලයේ ස්කන්ධේ ඈතට ව්‍යාප්ත වීමේදී වෙන්නේ පුතේ අවස්ථික ගුරුත්වය වැඩි වෙන්න බලනවා. බෑනේ. අවස්ථික ගුරුත්වය තිබ්බ ගානටම ආයේ ගන්න ඕනේනේ. තිබ්බ ගානටම ගන්න නම් ද්විලෝහ පටි නැවත කේන්ද්‍ර පැත්තට ලං වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙම ඈත් වෙච්ච ද්විලෝහ පටි තියනව නේද? නැමිලා ආපහු කේන්ද්‍රයට ලං වෙන්න ඕනේ. මේක ඈත් වෙච්ච එක නැවත කේන්ද්‍ර පැත්තට ලං වෙන්න ඕනේ. මේක මෙහෙන් ඈතට ගියපක නැවත කේන්ද්‍ර පැත්තට ලං වෙන්න ඕනේ. මෙහෙම ගියපු එක ද්විලෝහ පටි මෙහෙට නැවුනොත් අන්න ආය ස්කන්ධය ඈතට ගියපු ලං කරලා ආස්තික ගුරුත්වය නියතව තියාගන්න පුළුවන් වෙයි. එතකොට කියනවනේ අර B වාක්‍යයේ හැඩය නොවෙනස් විය යුතුයි කියලා. වැරදි. හැඩය වෙනස් වුණානේ. මෙහෙම තිබිච්ච එක දැන් මෙහෙම තියෙන්නේ. හැඩය වෙනස් වෙලා හරි කමක් නැහැ. අපිට ඕනේ අවස්ථිති කූර්ණය නොවෙනස්ව තියෙන්න. එහෙනම් හැඩය වෙනස් නොවිය යුතුයි කියන එක වැරදි. හරි. B වැරදි. C P ලෝහයේ රේඛ ප්‍රසාරත Q ලෝහයේ මගට වඩා වැඩි විය යුතුලු. හරි. කොල්ලනේ මෙහෙම තිබ ද්විලෝහ පටිය මෙහෙම නැවෙන්න නම් මේ අතට නැවෙන්න නම් බාහිර ඡාපයේ තම ප්‍රසාරතාව වැඩි එක්කෙනා ඉන්න ඕනේ. මේ තිබිච්ච එක මෙහෙට නැමෙන්න නම් පුතේ බාහිරින් තියෙන ප්‍රසාරතාවයෙන් වැඩි එක්කෙනා. නමුත් මේකේ ප්‍රසාරතාව වැඩි එක්කෙනා. එහෙනම් එළියේ තියෙන එක්කෙනා කියන්නේ Q තම ප්‍රසාරතාවයෙන් වැඩි වෙන්න ඕනේ. C වගන්ති එක කියලා තියෙන්නේ කන පිට පැත්තට. ඒ නිසා C වැරදි. B C දෙක වැරදි. එහෙනම් හරි ගියා පුතේ. පිළිතුර වෙන්නේ පළවෙනි පිළිතුර.
දැන් පුතේ ඒ ගැන අපි ලියලා ඉවරයි. මේවා ලියන්න කලින් පොඩි වාක්‍යයක් ලියන් ඉමු. ඊට පස්සේ අර රූපෙත් අඳිමු. රත් වීමේදී අරිය කොටස් ප්‍රසාරණය වීමෙන් ද්විලෝහපටි කේන්ද්‍රයෙන් ඈත්වීම නිසා අයි වැඩිවීමට බලයි. අවස්ථික ගුණ වැඩිවීමට බලයි. එම නිසා අයි අඩු කර ගැනීමට නැවත අයි අඩු කර ගැනීමට ඒ කියන්නේ මුල් අගයට ගන්න. නැවත අයි අඩු කර ගැනීමට ද්විලෝහපටි ඇතුළට හැරිය යුතුයි. ද්විලෝහපටි ඇතුළට හැරිය යුතුයි. හරි. කොල්ලන කෙල්ලනේ මාත් එක්ක අඳිමු. මුලින් මොකක් හරි පාට පෑනකින් නිල් පාට කියමු. තිබිච්ච කැඳ ගැනීමකෝ අපි. කේන්ද්‍රය අරිය කොටස් 3 ද්විලෝහපටි සාමාන්‍ය තිබ්බ විදිහ හද ගන්න. හරි ඇඳ තිබිච්ච විදිහ පඩස් කළ ඇඳ ගන්න පුතේ. අරිය කොටස් 3යි වක්‍ර කෑලි 3යි. හරි. දැන් වෙන පාටකින් අඳිනවා කළු පෑන ඔය කොල්ලෙක් ගා උපරිමුණොත් පේන තියෙන නිල් පාටයි කළු පාටයි නේ තියෙන්නේ. හරි. දැන් අලුත් එක අඳිනවා පුතේ මේ අරිය කොටස් ඈත් කරන්න, දික් කරන්න. අරිය කොටස් දික් කරන්න. අරිය කෑලි දික් වෙලා තියෙන්නේ. හරි. දික් වෙලා මේ ද්විලෝහපටි ඇතුළට හැරිලා. ද්විලෝහපටි ඇතුල් පැත්තට හැරිලා. තේරුණා? ඇතුළට නවලා ගන්න. හරි. එතකොට පැහැදිලිව පේනවනේ හැඩය වෙනස් වෙලා කියලා. හරි. එහෙනම් බී ලියන්න පුතේ. වැරදි. හැඩය වෙනස් වී හෝ අයිනියතව තිබිය යුතුයි. හැඩය වෙනස් වී හෝ අයිනියතව තිබිය යුතුයි. හැඩය වෙනස් වෙලා හරි කමන්නේ. අයිනියතව තිබ්බනම් හරි. C. වැරදි. ඇල්ෆා වැඩි ලෝහය බාහිර ඡාපයේ තිබිය යුතුයි. ඇල්ෆා වැඩි ලෝහය බාහිර ඡාපයේ තිබිය යුතුයි. එතන මේක බාහිර ඡාපේ ඉන්නේ Q. එයා තමයි ඇල්ෆා වැඩි එක්කෙනා වෙන්න ඕනේ. ඒ නිසා වැරදි. ඒ විතරයි හරි ගියේ පුතේ. ලස්සන ප්‍රශ්නයක්. පිළිතුර පළවෙනි පිළිතුර. නිවැරදි පිළිතුර පළවෙනි එක. ඊළඟ තමයි 18 වෙනි ප්‍රශ්නයට යනවා. උතන තියෙන 2014 ආපු එක. 2014. කාමර උෂ්ණතාවය ඇති A හා B ලෝහ දඩු දෙකක් රත් කරලා ඒවයි ප්‍රසාරණ ඩෙල්ටා L වැඩි වන උෂ්ණතාව ඩෙල්ටා T සමග ප්‍රස්ථාරගත කරාලු. ඩෙල්ටා T සමග ඩෙල්ටා L ප්‍රස්ථාරගත කරාම වක්‍ර දෙක රූපේ පෙන්න පරිදි එක මතයක පිහිටනවා නම් මේ සිදු වෙන්න පුළුවන් කොහොමුණොත්ද කියලා අහන්නේ. අනේ පුතේ ප්‍රස්ථාර දෙක එක උඩ එක එනවලු. ප්‍රසාරණයේ ඩෙල්ටා L සමාන කියලා යන්න පුළුවන් ඇල්ෆා L එක් වරක් රත් කර ප්‍රමාණ ඩෙල්ටා T. ඩෙල්ටා T x අක්ෂර දාලා ඩෙල්ටා L y අක්ෂර දැම්මම අනුක්‍රමණය කියන ඇල්ෆා L ගුණිතය. ඇල්ෆා L1 ගුණිතය. මේ E සමානයි ඇල්ෆා L එක T දකින සූත්‍රයම තමයි E වෙනුවට ඩෙල්ටා L ලියලා T වෙනුවට ඩෙල්ටා T ලියලා. ඩෙල්ටා T x අක්ෂර දාලා ඩෙල්ටා L y අක්ෂර දැම්මම ලෝහ දෙකේ ප්‍රස්ථාර දෙක සම්පාත වුණාලු. ප්‍රස්ථාර දෙක සම්පාත වුණා කියන එක තේරුම මොකද්ද? ප්‍රස්ථාර දෙක අනුක්‍රමණ දෙක සමාන වෙලා. අනුක්‍රම දෙක සමාන වෙන්න ඇල්ෆලා දෙක සමාන වෙන්න ඕනේ නැහැ. L එක ඒවා දෙක සමාන වෙන්න ඕනේ නැහැ. අනුක්‍රම සමාන වෙනවා කියන්නේ මොකද්ද පුතේ? ඇල්ෆා L1 ගුණිතවල දෙක සමාන වුණොත් ඇති. හරි? ඒ කියන්නේ දඬු දෙකේම හතරවෙනි උත්තරේ දඬු දෙකම සඳහා රේඛීය ප්‍රසාරතා වරක් මුල් දිග ගුණිතයක සමාන වුණා නම් හරි. ඇල්ෆා වරක් L1 ගුණිතයන් එක සමාන වුණා නම් හරි. පිළිතුර වෙන්නේ හතරවෙනි පිළිතුර.
හරි මේක ලියාගත්තන හරි පුතේ ඩෙල්ටා L සමානයි ඇල්ෆා L1 ඩෙල්ටා තීටා කියලා. ඩෙල්ටා L සමානයි ඇල්ෆා L1 ඩෙල්ටා තීටා. යටින් ලියන වයසන mx කියලා. x වල ඉඳලා ඩෙල්ටා තීටා ඊතලයක් ගන්නවා. y වල ඉඳලා ඩෙල්ටා තීටා ඩෙල්ටා lt ඊතලයක් ගන්නවා. අනුක්‍රමණය කරනතර ඇල්ෆා L1 ගුණිතය. හරි. පිළිතුර පුතේ 4 වෙනි පිළිතුර. පුතේ අවසාන වශයෙන් මේක තෝරගන්නම් ලේසි 2018 ආපු MCQ එක ඔතන 20 වෙනි ප්‍රශ්නේ. හරි කියලා බලන්න පුතේ. ලෝහ දාන කුෂණ සෙස් 100කින් වැඩි කරාම එහි දිගේ භාගික වෙනස් වීම මෙච්චරයිලු. දණ්ඩ සද්ද්‍රව්‍ය රේඛ ප්‍රසාරතාව කීයද කියලා අහනවා. රේඛ ප්‍රසාරණය ඉලියන්නේ ඇල්ෆා L1 තීටා කියලා. L1 බෙදනවා. සමාන ඇල්ෆා තීටා. මේක තමයි දිගේ සිදුවන භාගික වෙනස කියලා කියන්නේ. ඒක තමයි දීලා තියෙන 2.4යි 10.5ක් කියලා. සමාන ඇල්ෆා හොයන්න තියෙන එක්කෙනා පුතේ රත් කලේ 100යි. එන ඇල්ෆා ගත්තම ඉන්නේ 100ෙන් බෙදලා ගන්න. 100ෙන් බෙදලා ගත්තම පුතේ 2.4 පුතේ 10.5 ආයෙ 100ෙන් බෙදුවම 10.7ක් වෙනවා. මේක තමයි හරි උත්තරේ පුතේ. 2.4යි 10.7 කියන එකයි හරි උත්තරේ. ඒ කියන්නේ මොකද පුතේ? උත්තරේ එන්න ඕනේ පස්වෙනි උත්තරේ. මේ වලට සුළු කරලා බැලුවම එන්නේ පස්වෙනි උත්තරේට. හරි මම හිතනවා පුතේ රේඛ ප්‍රසාර අදාළ MCQ තියෙන්නේම 20යි. මම ඒකෙන් 12ක් විතර සාකච්ඡා කළා. ඊටු ටික ලේසි. අමාරු එකක් තිබුණාත් ඉතින් හිතලා හරි කරන්න පොඩ්ඩක්. අමාරු එකක් දෙයක් ඉතුරු වෙන්නත් එපයි පුතේ. හරි. එහෙනම් රේඛ ප්‍රසාර අදාළ බහුවර්ණ සාකච්ඡාව මම මෙතනින් නිමා කරනවා. සුබ දවසක් දුවලා පුතාලා හැමෝටම.